ආයුබෝවන් උණුසුම් පුවත් ලද සනින්ගෙනෙන ඔබගේ YouTube චැනලයට සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක්. බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ මධ්‍යම රාත්‍රියේ සිට සුසුරුව හැර තිබෙනවා. මැතිවරණයක් ඇඳවීමට තවත් කාලයක් ඉදිරිව තිබේ. ඉවසර 14ක බලයේ සිටින කොන්සර්වේටිව් පාලනයේ පසු විපක්ෂයේ පක්පුරු පක්ෂයට බල හිමිවීමේ වැඩිට කඩක් ඇති බව හොඳින්ම පේන්නට ඇති මොහොතක මෙම මැතිවරණයේ ගැතපුවත් තිබීම විශේෂත්වයක්. මැතිවරණයේ ජූලි මස 4 වනදා පැවැත්වීමට නියමිතයි. මෙන්න මෙම පුවත නැවතත් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ මධ්‍යම රාත්‍රියේ සිට විසිරුව හැර තිබෙනවා. මැතිවරණයක් ඇඳවීමට තවත් කාලය ඉතිරිව තිබේ. ඉවසර 14ක බලයේ සිටින කොන්සර්වේටිව් පාලනයෙන් පසු විපක්ෂයේ කම්කරු පක්ෂයට බල හිමිවීමේ වැඩිට කඩක් ඇති බව හොඳින්ම පෙනෙන්නට ඇති මොහොතක මෙම මැතිවරණයේ ගැඳපා තිබීම විශේෂත්වයක්. මැතිවරණයේ ජූලි මස 4 වනදා පැවැත්වීමට නියමිතයි. මෙවිනුත් සුම් පුවත් ලද සනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර බෙල් icon එක ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.